හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයබන් යාළුවනේ. lesson number 85. 85 වෙනි පාඩමෙන් අද මම ඔයාලට අරගෙන ආවේ අලුත්ම පාඩමක්. මේ පාඩම තුළ අපි කතා කරන වාක්‍ය රටාව තමයි යාළුවනේ it is possible කියන වාක්‍ය රටාව. it is possible. එහෙමනම් ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව අදම subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. it is possible to යම් කිසි වූ දෙයකට හැකියාව තියෙනවා. යම් කිසි දෙයක් කරන්න හැකියාව තියෙනවා කියන එක ප්‍රකාශ කරන්න අපි මේ possible to කියන වාක්‍ය රටාව යොදා ගන්නවා. හොඳයි. අපි උදාහරණයක් බලමු. It is possible to pass the examination. මොනවද අපි කරගන්න ක්‍රියාව? pass the examination. මේ ක්‍රියාව තමයි pass වෙනවා. විභාගය සමත් වෙනවා. ඒතර අපිට කියන්න අවශ්‍යයි විභාගයේ සමත් වෙන්න හැකියාව තියෙනවා. විභාගයේ සමත් වෙන්න පුළුවන්. ඉතින් අපි මෙතන විශේෂයෙන් කියන්න ඕනේ යාළුවනේ මෙතන අපි කවුද මේ දේ කරන්න කියලා කියන්නේ නැහැ. විශේෂයෙන් දක්වන්නේ නැහැ ක්‍රියාව කරන තැනත්තා. විභාගයේ සමත් වෙන්න පුළුවන්. විභාගයේ සමත් වෙන්න හැකියාව තියෙනවා. විභාගයක් සමත් වෙන්න හැකියාව තියෙනවා කියන අපි කොහොමද කියන්නේ? It is possible to pass the examination. විභාගයේ සමත් වන්න හැකියාව තියෙනවා. ඊළඟ වාක්‍යය අපි බලමු. රට සංවර්ධනය කිරීමට හැකියාව තියෙනවා. රට සංවර්ධනය කරන්නේ කවුද කියලා අපි මෙතන කියලා නැහැ. දැන් කවුරු හරි එකතු වෙලා ඒ දේ කරයි. කොහොමද අපි කියන්නේ? It is possible to develop the country. develop කියන්නේ සංවර්ධනය කරනවා. රට සංවර්ධනය නම් අපි කියන්නේ develop the country. It is possible to develop the country. රට සංවර්ධනය කිරීමට හැකියාව තියෙනවා. එතකොට යාළුවනේ මෙන්න මේ හැකියාව තියෙනවා කියන එක අපි අහනවා ප්‍රශ්නයක් විදිහට අහනවා නම් අපිට කරන්න තියෙන්නේ බොහොම සරල දෙයක්. It is possible කියන එක වෙනුවට අපි මේ දෙකේ ස්ථාන දෙක මාරු කරනවා. Is it possible කියලා. Is it possible to learn English? ඉංග්‍රීසි ඉගෙන ගන්න හැකියාව තියෙනවද? ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්ද? කොහොමද අපි කහන්නේ? Is it possible to learn English? හොඳයි. ඒතර මේ වාක්‍ය රටාවේ මේ ආකාරය තුල අපි කතා කරන්නේ මේ ක්‍රියාව සිද්ධ කරන පුද්ගලයා විශේෂයෙන් අපි දක්වන්නේ නැහැ. නම් දෙයක් කරන්න හැකියාව තියෙනවා. It is possible to කියලා අපි ඒ වාක්‍ය ඉදිරිපත් කරනවා. හොඳයි. ඊළඟට යාළුවනේ මේකේ තවත් ආකාරයක් තමයි අපි ඒ හැකියාව තියෙන්නේ කාටද කියලා මේ වාක්‍ය තුල ඉදිරිපත් කරනවා. It is possible අපි හිතමු සුනිල්ට තමයි මේක කරන්න පුළුවන්. It is possible Sunil to do something. යම් කෙනෙක්ට යම් කිසි දෙයක් කරන්න හැකියාව තියෙනවා. හොඳයි. අපි බලමු උදාහරණේ. It is possible him to make the television. මෙතන සිදු කරන ක්‍රියාව තමයි make the television. TV එක හදන්න. TV එක හදන්න it is possible. It is possible කියන්නේ හැකියාව තියෙනවා. කාටද හැකියාව තියෙන්නේ? ඔහුට. It is possible him to make the television. දැන් බලන්න යාළුවනේ ඉස්සෙල්ලා එකට වඩා වෙනස තියෙන්නේ අපි possible to කියන එක අතරට අපේ subject එක ක්‍රියාව කරන තැනට දාලා තියෙනවා. It is possible him to make a television. It is possible him to make the television. රූපවාහිනිය හදන්න ඔහුට හැකියාව තියෙනවා. අපි කොහොමද කියන්නේ? It is possible him to make the television. ඒ වගේම යාළුවනේ මෙන්න මේ it is වෙනුවට අපි is it දාපුවාම මේක අපිට ප්‍රශ්නයක් බවට පත් කරගන්න පුළුවන්. Is it possible Nimali to understand Tamil? දෙමළ තේරුම් ගන්නවා. කොහොමද අපි කියන්නේ ඒක? understand Tamil. එතකොට අපි අහනවා නිමාලිට දෙමළ තේරුම් ගන්න පුළුවන් මේ පුළුවන්ද? Is it possible නිමාලි to understand Tamil? දැන් යාළුවන්ට හිතෙන්න පුළුවන් මෙන්න මෙහෙම. දැන් නිමාලිට දෙමළ තේරුම් ගන්න පුළුවන්ද? අපි මේක සරලව අහන්න පුළුවන්. Can Nimali understand Tamil? Can පාවිච්චි කරලා අපිට වාක්‍ය සකස් කරගන්න පුළුවන්. ඊට අමතරව මේ විදිහට අපිට වාක්‍ය රටාවක් විදිහට මේ possible කියන ආකාරය යොදා ගන්න පුළුවන්. එහෙමනම් අද අපි කතා කරා it is possible කියන වාක්‍ය රටාව. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න සරලව ඉංග්‍රීසි ඉගෙන ගන්න. Thank you.